ගේමින් ගෝස්ට් මහා YouTube channel එකෙන්. ඉතින් මොකද වෙන්නේ? අද ඉතින් ඔන්න අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ ෂෝට් ලයිෆ් කියන ආතල්ම ආතල් සුපිරිම සුපිරි ගේම් ප්ලේ එක. ඔයගොල්ලන්ට මතකද ෂෝට් රයිඩ් කියලා ගේම් ප්ලේ එකක් දැම්මා. අන්න ඒකෙන්ම තමයි මේකත් හදන්නේ. ඒ වගේම සුපිරිම සුපිරි ආතල් ගේම් ප්ලේ එක. හරි, මට තව එකක් කියන්න ඕනේ. මේ මගේ කලින් නම වෙනස් කරා. ඉතින් දැන් ගේමින් ගෝස්ට් මාරයා කියලා තමයි මං දාගෙන නම. හරි, අපි ඉතින් දැන් කතා කරපු එක ගොඩක් වැඩි කතා නැතුව ගේම් එක ඇතුළට යන්න. හරි, ඕකේ. මේකේ තව දෙයක් තියෙනවා බං. මේකේ බං අපිට අමාරු කරලා ලෙවල් හදලා ඒවත් ගන්න පුළුවන්. මේ හරි, අපි නම් ගේම් එක ඇතුළට යන්න. ප්ලේ. ඔන්න ලෙවල් 1 තියෙනවා. සුපිරිම සුපිරි. ඔන්න ලෝ හැම එක්කෙනාම බලාගන්න. තව දෙයක් කියන්න තියෙනවා. තව දෙයක් තමයි ඉතින්. ඉතින් වෙනදා වගේම මං අදත් බීලා බං. හරියන්නේ නෑ මේක. අදත් බීලා. වැනෙනවනේ ඉතින්. අපි ෂේප් එකේ යන්. මේ ඔයගොල්ලෝ තව දෙයක් කියන්න තියෙනවා. ඕහෝ වැටෙන්න එපා. හරි. හරි, යන්න යමන්. මේක කියපු ගමන් යමන්, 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 යමන්. අයියෝ ඉවරයි, ඉවරයි, ඉවරයි. අප්පට්ටසේ. බෙල්ල විසික් වෙලා ගියා බං ඒකෙම බෙල්ල. ඇස් දෙකත් එළියට පැනලා උගේ. අයියෝ අසරණ ජීවිතයක් ඉවරයි. හරි. ගැම්මට යන්. හෝ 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 හෝ. ඔව්. මේක යමන්, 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 යමන්. නියමයි. හරි. මේකට අහු වුණොත් නම් කෑලි නැති වෙනවා බං. ඒකින්ද අපි මේක පාස් කරලා යන්. ඔන්න. අයියෝ ෂේ. හතරට කෑලි ගැලවුණා බං. අසරණ ජීවිතයක්. අපරාධ. හරි හරි. මේ පාර යනවා ඉතින්. ගෝස් කියන එකේ තේරුම දන්නවා කොල්ලෝ ටික. දැන් මල පන්න ගන්න හදන්නේ. ඒ අත අහුණා ගියාන්කෝ. රෙද්ද. ෂේ. මෙන්න දැන් නම් එපා වෙනවා බං. මං මයික් එකක් ගත්තා ෆ්‍රෙන්ඩ්ස්. දැන් ඉතින් ඔයගොල්ලන්ට ක්වොලිටියට ගියේ දැයි. අයියෝ බෑ බං මේ මූත් එක්ක කරන්න. මූ වේගෙන් යන්නේ නෑනේ කාලා ගනියා. තොට ඉඳහන් මං තොට කෙලවන්න. හරි හරි හරි. ඔන්න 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 පරිස්සමට නැගිටපන්කෝ බං. ඒ බං මූ නැගිටින්නේ නැත්තේ. හරි ඔන්න නැගිට්ටා. යමන් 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 යමන්. නියමයි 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 නියමයි. ඔන්න දැන් මෙතනින් තමයි පැන ගන්න ඕනේ. නියමයි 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 නියමයි. යමන් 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 යමන්. නියමයි ගැම්මක් තමයි. සුපිරි. උඹලොත් ගහලා බලන්න ඉතින්. සුපිරි සුපිරි අද ගේම් ප්ලේ එක. සුපිරියට හිනා වෙන්න පුළුවන් ඉතින්. හිනා වෙන්නේ නැත්තම් කමෙන්ට් එකක් දාන්න. ක්ලික් කරන්න දෙන්න. මං ගේන්නම් ඉතින් ඉස්සරහට ගේම් ප්ලේ. අම්මෝ ඇහැ ගැලවිලා විසික් වුණා බං. හරි දෙකයි දෙකයි. යමන් දන ගගා. නැත්තම් මේක ගන්න වෙයි. තරුවත් ගමු. නියමයි නියමයි. යේ ඊතල මැද්දේ ඊතල කකා යකෝ අපි යන්නේ. 2900 ස්කෝර් එක. හරි බං එළ. එන ඉතින් ඔන්න අපි ඊළඟ ලෙවල් එකට යමු ගැම්මට. ගැම්මට ඊළඟ ලෙවල් එකට යන්නේ හොඳේ ගැම්ම. ගේමින් ගෝස්ට්. ඒ අප්පෝ කෑලි පහකට ගැලවිලා ගියා බං. ඒ ඒ ඒ ඔන්න. නියමයි නියමයි නියමයි. ගේමින් ගෝස්ට් මේවා ඊසි බං. උඹලා දන්නවනේ. ගේමින් ගෝස්ට් කියන්නේ ඉතින් ඊසිම තමයි ඉතින්. එතනට යමු එතනට යමු. නියමයි නියමයි නියමයි. එළම කිරි සුපිරි. ඒ මොකද්ද බං ඒ උනේ? ඒ ගැන අසාධාරණයි බං. අපිට දැන් කකුල් නැතුවනේ බං යන්න තියෙන්නේ. බලහන්. අපිට උඩ පයින්නත් බෑ. කොහොමද වැඩ? හා උඹ එනවා මට තියන්න. දෙන්නේ උඹට යකෝ අපි බඩ ගගා යන්නේ දිනුම් කනුවට. උඹලා දන්නේ නෑ මේ බලහන්. හරි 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 ඉවරයිද? නෑ නෑ. ගැම්මටම දින්නා ඉතින් ඒකත් කකුලත් කැඩිලා කකුල් දෙකම නෑ. බලන් අපි උත්සාහයෙන් දිනපු හැටි.. හරි බං එළ එහෙනම් අපි ඊළඟ ලෙවල් එකට යමු ගැම්මට. ඕකේ ලෙවල් 3. ගේමින් ගෝස්ට් මේවා ඊසි බං. උඹලා දන්නවනේ. හරි හරි මූ යනවා. මූ වැනෙනවා බං. අයියෝ ඔච්චර බොන්න එපා බං. මං නම් කියන්නේ ඇත්තටම ඔන්න ඔච්චර බොන්න හොඳ නෑ. තව පොඩ්ඩක් ඔය බෙල්ල කපලා යනවනේ. යමන් බඩ ගාගෙන. ඉස්සෙන්න නම් එපා. බෙල්ල කපාගෙන තමයි යන්න වෙන්නේ. නියමයි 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 නියමයි. මේකෙත් තමන් බඩ ගාගෙන. ඔව් ඔව්. නියමයි ගැම්මක් තමයි ගැම්මක් තමයි. කොහොමද ගැම්ම වැඩ? මේවා හැමෝටම බෑ, කාටත් බෑ, මට විතරයි පුළුවන්. ඕන්ලි ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාගෙන තියාගන්න, ළඟටම වීඩියෝ එක එනවා. ඉතින් ඔයගොල්ලෝ ඔයාගේ ගාවටම එනවා වීඩියෝ එක. ආයෙ ඉතින් කියන්න වචන නෑ. ළඟටම තමයි එන්නේ. බය වෙන්න දෙයක් නෑ. නොටිෆිකේෂන් එක ඕල් දාගෙන තියාගන්න, ලයික් එකක් දාගෙන පලයන්. ගැම්මට කමෙන්ට් එකක් දාවා. යාළුවෝ අතර ෂෙයා කරලා දීපන්. ලොකු උදව්වක් බං. හරි ඔන්න ඉතින් ආයෙ පයින් හදන්නේ පිම්මක්. පැන්න පැන්න. නියමයි නියමයි නියමයි. මේකේ මොකක් හරි සීන් එකක් මං දන්නවා තියෙන වෙයි කියලා. මේක තල්ලු කරලා යන්න තියෙන්නේ. මේක උඩට නගින්නද? අයියෝ වැටෙන්න එපා බං. එපා වෙනවනේ බං. අනේ එපා වෙනවා බං මේක. මගුල මෙච්චර දුර ඇවිල්ලා. මූ රෙද්දක් ඔන්න ඊළඟ එකේදී මේ වගේ මං මට මතක විදියට මේ වගේ සුපිරි සුපිරි පොඩි ගේම් ප්ලේස් තියෙනවා බං. මං ඉස්සරහට අරන් එන්නම්. ඕහෝ හරි බෙල්ල කපලා ගියානේ. ඇයි බං මම බලන් උඹලත් එක්ක කතා කර කර ඉඳලා බලන් මම ගේම් ප්ලේ එකක් මේ වුණා. හරි හරි එහෙම නෑ ඉතින්. උඹලත් එක්ක කතා කරන්න නැතුව මට කම්මැලි. ඒක ඇත්ත කතාවක්. හරි ගැම්මට පාත් යන් තෝ. තෝ නැත්තම් කනවා දාගෙන මරාගෙන. මරාගෙන නෙමෙයි බැදගෙන කන්නේ. හරි ගැම්මට පනිමු ගැම්මට පාත් යන්. දැන් ඉස්සියා. නියමයි නියමයි. ඈතට යන්. හරි ඕකේ. ඕකේ බොයිස්. ගැම්මට පැනපන් පැනපන් නියමයි නියමයි නියමයි. බැබ මුගේ මේ එක හොඳයි. පිකප් හොඳයි බං. කඳු නගින්න පිකප් එක හොඳයි. ඇත්තම කිව්වොත් පිකප් එක හොඳයි බං. හරි ගැම්මටම අහල පහල ඒවා ඇහෙනවා නම් ගණන් ගන්න එපා. හරි මචං එහෙනම් ගැම්මට. හරි බං එහෙනම් ගැම්මටම අපි මේකෙනුත් පනිමු. ඉස්සෙල්ලා කෙලවෙලා මක බෑවිලා ගියානේ. ඔන්න එහෙනම් ආයි පැන්න. මේවා නම් ඊසි බං මට. මේ මොනවද බං මේ? මේ අනේ නැගිටපන් බං. කන්ට ගහන්නේ උඹගේ. හොඳේ. වැඩි දඟලන්න එන්න එපා. ඊ ඇයි බං මේ ඕ හෝ හෝ. අයියෝ එපා වෙනවා බං. මගුල. මේ පාර කොහොම හරි ගහනවා ඉතින්. ඕකේ මොකක් හරි සීන් එකක් තියෙනවා. හරි හරි ගැම්මට පැනිමු පනිමු පනිමු. ඔව්. අයියෝ. මේ මුගේ වැඩේම වැටෙන එක බං. මගුල එපා වෙනවා රෙද්ද. තෝ අපේ ගෙදර ආවොත් තොට ගහන්නේ කනට. ඔක්කොම මං කනටනේ ගහන්නේ බං. ඔක්කොම කනට තමයි ගහන්නේ. හරි නැගිටිමු ගැම්මට. ගැම්මට නැගිටලා මෙතනින් මෙහෙම කරලා ගැම්මට පයින්න ඕනේ. එතකොට තමයි සාර්ථක වෙන්නේ ලෙවල් එක. ඕ හෝ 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 වැඩි යන්න එපා. දැන් නැගිටපන්. අන්න එහෙම. හොඳ ළමයා. අයියෝ වැටෙන්න එපා බං. අනේ බලහන්. මොනවද බං ඔය කරන්නේ? අයියෝ මුට පණ නෑ කෙලින් ඉන්න. මං කිව්වා බොන්න එපා කියලා. අද මං කිව්වා උඹට බොන්න එපා කියලා. මං කිව්වා අද ගේම් ප්ලේ එකක් මං කරනවා කියලා. උඹට කිව්වනේ බොන්න එපා කියලා. බැව්වේ නෑ. තාං තොට මං ගෙදරට ඇවිල්ලා ගහනවා. ඉඳා. මං උඹලා ගෙවල් දන්නවනේ. ආ උඹට දෙනවා, උඹට දෙනවා බං. උඹට අනිවාර්යෙන් දෙනවා. මේකනොත් ගැම්මට පයින්න ඕනේ. හොඳේ නැත්තම් උඹ මම ගෙදරට එනවා. නියමයි. ආ ගෙදරට එන්නේ නෑ බං දැන් පැනපු හින්දා. උඹ මගේ එකා බං. මොකද්ද බං මේක කරන් තියෙන්නේ? අනේ පා වෙනවා බං.. අනේ මගුල. නෑ මගුලක්ද මන් දන්නේ නෑ. මගුලක් කරලා දෙනවා දැන් මං උඹට. ආම ලෙවල් 3 නේ බං. මෙන්න මේ තරුවත් ගැනි. දැන් බඩ කාපන්. වැඩි කතා කරන්න දෙයක් නෑ. දැන් ඉතින් යනවා බං ගිනි කසයා වගේ. ඒ තව පොඩ්ඩි වැඩෙනවා. වැඩුණා මං තෝ කනවා දැන් තෝ. තෝ මරාගෙන කනවා. හරි හරි. දැන් හරි. දැන් හරියා. දැන් පැනපන්. අන්න එහෙම. ආන් ඒ බය තියාගෙන. වැටෙන්න එපා බං. බලහමු යන විදිය. දෙතෑ හොඹ රවුලක් තවාගෙන මූසලයා. උඹට මෙන්න මේකෙන් පැන්න නැතුනොත් තෝ මං මරාගෙන කනවා දැනගනින් උඹව. බෝතයා. ආ ගැම්මටම නියමයි නියමයි නියමයි. කොහොමද ඉතින් කෙලින්ම ගේමින් ගෝස්ට් මාරයාගේ වැඩ හැමෝටම බෑ හැම තැනම නෑ. මේවා තමයි තියෙන්නේ හොඳම ගේම්. හරි දිනුම් කණුවට ළඟා වෙනවා මේ අවස්ථාවේදී. නියමයි. එහෙනම් කොල්ලෝ අපි ගියා. අවසන්. හැමෝටම නෑ ඉතින් මට විතරයි. හරි බං එල. මේ ඇඩ් එනවා බං. ඇඩ් එක කරන්න බෑ ඇත්තටම. ඇඩ් එක කනවා දැන් අනේ උඹ මං. ලෙවල් 4ට යන් ගැම්මට. ලෙවල් 4ට. ඔව්. දැන් මේ ඒක උඩ නගින්න තියෙන මං හිතන්නේ. හරියටම හරි. දැන් යමන්. අම්මට උඩු මල්ටි බැරල්. අම්මෝ තාම පොඩ්ඩෙන් ඉවර. ඒ මොකද්ද බං ඒ වුනේ? අම්මට සිරි වුණා නේද? යමන් යමන්. යකෝ මං හිතුවේ නෑ එකක් එයි කියලා. කුඩු වෙලා ගියා ඔළුවත් එක්ක. හරි හරි ෂේප් එකේ ළඟට ගියා. මේක ගත්තා. නියමයි නියමයි. යමන් උඩට ගැම්මට. කෙලින්ම ඉතින් මටත් ඉන්නා බං. ඔය එන YouTubersලා. ඒ හොඳ YouTubers කෙනෙක් තමයි දක්ෂයා යගා මෑණෝ. කෙලින්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ගැම්මට. අයියෝ අයියෝ යමන් යමන්. ඌ නැත්තම් අපිව මායි ඊතල වලින් බලහන් යකෝ. කෙලින්ම යටිපතුලේ විලුඹ පසාරු කරගෙන යන්න ඇනලා තියෙන්නේ. පැනපන් පැනපන්. නියමයි. ගැම්මටම පැන්න. එළම කිරි. ඒ මොකද්ද බං ඒ වුනේ? කන්ට ගැහුවා වගේ බං ඒක. නැගිටහන්කෝ බං. උඹට මම ගහන්නේ නැත්තම්. ඕනේ නෑ ඒ තරුව. ඒ තරුව ගන්න කියලා මං දන්න වෙන වැඩේ. ගැම්මක් තමයි ඉතින්. ගේමින් ගෝස්ට් මාරයාගේ වැඩ තමයි ඉතින්. ලොං ජම්ප් එකක් දාන්න තියෙන්නේ. ඕකේ. නියමයි නියමයි. වැඩ තව පොඩ්ඩෙන් යකෝ. පස්ස පලාගෙන යන්නේ ඔර උල් ටික. ඉන්න දෙන්නේ නෑ නේ බං මේ කොට්ට ටික. අර වැටෙන එකමයි වැඩි. 10500යි ගැම්මට. ඕකේ මේ ඇඩ් එක ගණන් ගන්න එපා බං. ලෙවල් 5ට යමු ගැම්මට. ඕකේ මෙන්න හරි තව තුනේ. ඔව් මෙතනට යන්න තියෙන්නේ අපිට. අයියෝ නැගිටහන්කෝ බං. එන වදයක් ඕයි උඹ. නියමයි. නියමයි නියමයි. තරුව ගමු ගිහිල්ලා ආයෙ හැරෙමු. යන්න තියෙන්නේ පල්ලෙහාට ගැම්මට. මං ඔයගොල්ලන්ට සුපිරිම සුපිරි ගේම් එකක් ගේන්නම්. මොකක්ද දන්නවද ඒ ගේම් එක? ස්පයිඩර් මෑන් තියෙන මොබයිල් වර්ෂන් එක අර චිකි ක්ලවුඩ් ඇප් එකෙන් ගහන්න තියෙන විනාඩි 3ක ගේම් එක. ඒකෙන් අපි විනාඩි 3ක හොඳට මේව කරමු. ගැම්මට. හරි මේක ගියා මේක ගියා. පලයන් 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 පලයන්. අනේ අයියෝ ඉවරයි බං ෂෙට්. ඇයි බං මෙහෙම වෙන්නේ මේ මට? මේ දවස් අනීප නෑ බං, ගණන් ගන්න එපා. නියමයි. පොඩ්ඩෙන් වැඩියත් විසික් වෙනවා ගැම්මට. ඔය මං පල්ලෙහාට පලයන්කෝ බං ටක් ගාලා. මොකද්ද බං කරන්නේ? මේක හරියන්නේ නෑ හොඳේ. බං කනවා දැනනින් මම. පාත් යන් ඔබ. තව පොඩ්ඩෙන් ඉවරයි. බෝම්බෙත් වදින ඔළුව කුඩු වෙලා යන්න. ඔව් ඔව් මේ පස්සට යන්. තව පොඩ්ඩෙන් සක පලාස් වෙනවා. ආ එකක් ගාවා. නියමයි. නියමයි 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 නියමයි. ගැම්මටම මල්ටි බැරල් එක උඩින් පනිමු. නියමයි. ගැම්මක් තමයි ඉතින්. ඔව් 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 වැඩි දැඟලෙන්න එපා. දැති රෝද තියෙන්නේ පල්ලෙහා ඇඹරිලා චප්ප චොරොප්පන් වෙලා යයි. පෑනපන්. නියමයි. හරියටම හරි. දැන් මේ උඩින් පෑනපන්. නියමයි. ගැම්මක් තමයි ගැම්මක් තමයි ගැම්මක් තමයි. ඕනේ නෑ පාත් තරු ඕනේ නෑ. මට තරු ඕනේ නෑ නේ බං. මට තරු ඕනේ නෑ. ඔය 10300 ඇති බං මට ස්කෝර් එක. ඇත්තටම කිව්වොත් 13300 ස්කෝර් එක ඇති බං මට. ගැම්මටම ඇති. ඕකේ. ලෙවල් 6ට යන් ගැම්මට. එහෙනම් කොල්ලෝ අපි ලෙවල් 10න් අදට ගේම් එක නවත්තමු. ලෙවල් 10න් හොඳේ. තාම ලෙවල් 6යි. පාත් යන්. පෑනපන් නියමයි. ඌ අප්පෝ කියලා වරෙන්කෝ බං බෝම්බේ. කනවා දැනෙන් තෝ මම. මරාගෙන කනවා. පාත් යන්. මරන්නද හදන්නේ? යකෝ ඔළුව ගාවින් බයි යන්නේ. වරෙන්. තෝ මොන හිපාටුවෙද්ද බං මම මට? ඈ අයියෝ මරාගෙන කන්න දෙනවනේ. බලහන් එක ඇලිලා බං කටුවේ ගැලවෙන්නෙත් නෑ ඌ. පාත් යන්. දැන් නම් මල පැනලා තියෙන්නේ ඉතින්. ඒ මොකද්ද බං ඒ උනේ? අයියෝ. අනේ බං එපා වෙනවා බං ඉතින් කරන්න බෑ. ඔන්න ඉතින් එපා වෙගෙන යනවා. පාත් යන් පාත් යන් ගැම්මට. නියමයි නියමයි. මට දැන් වැඩේ ඇල්ලිලා තියෙන්නේ. ඕ නැගිටපන්. පෑන්න. ඒ අම්මෝ තව පොඩ්ඩකින් ඉවරයි මං. ආයෙ ඇලෙනවා. පස්සේ යමන් පස්සෙන් යමන් පස්සෙන් යමන්. තරුව ගත්තා. යමන් යමන් යමන්. අම්මෝ ලෝ ගාවට බං මේ වෙන්නේ. යමන් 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 යමන්. අම්මෝ වෙලාවට. ඒ අම්මෝ මේ පැත්තට හරියා. යමන් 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 යමන්. ඒ ඇයි බං මෙහෙම? යමන් යමන්. ඇයි මොනවද කරන්නේ? යමන්. ලේසර් එකෙන් බොගේ ඇඟ හිල් කරගන්න ඕනේද? කොහොමද මේක වයින්නේ? තල්ලුවක් දැම්ම ගියා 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 ගියා. අම්මෝ ගැම්මට මගේ මොලේ හින්දා හොඳයි ඇත්තටම. යමන් යමන්. මේ ඔය ලී පාලම් හරි ෂුවර් නෑනේ බං මට. මට ෂුවර් නෑ ඔය ලී පාලම්. හරියන්නේම සෙට් වෙන්නේම නෑ මට. යමන් මරන්නද මාව හදන්නේ උඹලා? හරි හරි ගැම්මට ලොං ජම්ප් එකක් දාමු. ගැම්මට. දිනුන් ඉතින් ඊසි බං මේවා. ඊසි කියන්නත් බෑ බං ඉතින් මේ පොඩි ගේම් තමයි බං අමාරු. ලෝකෙ පොඩි ගේම් වල බං අමාරුම. එක එක ඔය බලහන් ප්‍රහේලිකා තියෙන ඒවා. එන වදයක් බං, එන වද ඕවා. මට පෙන්වන්නම් බෑ. දැන් මේක අපිට මොකද්ද ගන්න තියෙන්නේ? ඒ අනේ බෑ බං. කෙලින්ම ඔළුව ලෙෆ්ට් වෙලා ගියා බං. කරන්න දෙයක් නෑ. මේක අනේ ඔව් ඔව් මේ පැත්තට බැන නියමයි ගැම්මට. දැන් වැඩේ ඇල්ලිලා තියෙන්නේ. තව පොඩ්ඩෙන් ශක බලාස් වෙනවා. යමයි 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 ගැම්මට ගැම්මට ගැම්මටම ගියා එක. එතනින් ගැම්මට පනිමු හොඳේ. ඔන්න පෑන්. අයියෝ ලෙෆ්ට් එනවනේ. ඒක අමාරුයි බං. ඔන්න දැන් නම් එපා වෙනවා බං. මේ වගේ ගේම් එපා වෙන්නේ. ඔන්න ඔය නැගිටපන් ඕයි. අයියෝ එපා වෙනවා බං. දැන් නම් ගේම් එක නවත්තන්නමයි බං හිතෙන්නේ. මගුල. කනවා දැන් උඹ හින්දා තමයි මේ ඔක්කොම. බැලපන් මේ පැත්තට. වැටෙන්න එපා. වැටෙන්න එපා සුද්දා. පෑන්න. යමන් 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 තව පොඩ්ඩෙන් ඉල්ලන ඔළුව. පෑන්න. පෑන්න. ඔව් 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 ඔව්. අනේ බං බෑ බං. මේ පාර ගියේ නැතුව මං ගේම් එක නවත්තලා දානවා. මගුල. අනේ මගුලේ බං එපා වෙනවා බං. එහෙනම් මචං අදට ගේම් එක නවත්තනවා. මේ වගේ සුපිරි සුපිරි ආතල් ගේම් එපා වෙන ගේම්. ඔන්න ඉතින් මං ඔයගොල්ලොත් ගහලා බලන්න. ඔයගොල්ලෝ දැන් දැක්ක එකේ ටිකක් බලලා ගහලා බලන්න ඔයගොල්ලෝ. හරි මචං එළ ගේමින් ගෝස්ට් මාර YouTube channel එක ඉතින් අදින් සමුගන්නවා. ඒ කියන්නේ අදට මේ ගේම් ප්ලේ එකෙන්. එහෙනම් මචං ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ඕල් දාගෙන තියාගන්න, ෂෙයා පාරක් දාගන්න යාළුවෝ අතරේ. හරි මචං. එහෙනම් අපි යනවා. අපි මේ වගේ තවත් ගේම් වලින් ආයෙ හමු වෙමු. එහෙනම් මචං අපි ගියා.